සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් මං ඔයාලට මල් පැළ සේල් එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. පැළ කිහිපයක මල් පැළ සේල් එකක්. එතකොට මෙතන තියෙන ගොඩක් පැළ ඔයාලට අලුතෙන් පැළ හිටවන කෙනෙකුට පැළ බෝ කරගන්න ඕනි වෙයි කියලා හිතෙනවා. ගොඩක් අය ගාව මේ පැළ තියෙන්නත් පුළුවන්. අලුතෙන් පැළ බෝ කරගන්න කෙනෙකුට, පැළ හදාගන්න කෙනෙකුට මේ පැළ ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ පැළ වලින් එකක් හෝ කිහිපයක් ඕනි කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp එකට මැසේජ් එකක් තියන්න. එතකොට ඔයාලට මේ පැළ ගන්න පුළුවන්. ඉතින් පළවෙනියටම තියෙන්නේ මෙන්න මේ අංක 1. මෙන්න මේ ඇග්ලෝනිමා එක. ඇග්ලෝනිමා එකේ පැළ දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ පැළ හදාගන්න පුළුවන් එක පැළයක් නෙවෙයි පැළ දෙකක් තියෙනවා. මේ පැළ දෙකම මේ පැළේ මේ පැළේ මේ පැළ දෙකම මං ඔයාලට රුපියල් 150කට දෙනවා. අංක 1 ඇග්ලෝනිමා එකක්. එතකොට දෙක මෙන්න මේ මහාරාණි කියන පැළේ. මේක ඔයාලට බිම හදනවා නම් ලොකු පැළයක් විදිහට හදාගන්නත් පුළුවන්. මේ වෙනකොටත් පොච්චේ ලොකුවට එයා වැඩිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ වගේ මුල් එහෙම ඇවිල්ලත් තියෙනවා. එළියටත් එක්කම මුල් ඇවිල්ලා හොඳට ලොකුවට හැදිලා තියෙන පැළයක්. ඉතින් මේක තමයි අංක 2. මේක නම් මං ඔයාලට දෙනවා රුපියල් 500කට. ඊට පස්සේ අංක 3. අංක තුනට තියෙන්නෙත් ඇග්ලෝනිමා එකක්මයි. මෙන්න මේ කහ මේ කොළ පාට මැද සුදු පාට තියෙන මෙන්න මේ ඇග්ලෝනිමා එක. එතකොට මේක රුපියල් 150කට දෙනවා. මේක තනි පැළයක්. එතකොට අංක තුන 150යි. එතකොට හතරට තියෙන්නේ මෙන්න මේ සිංගෝනියම් එක. මෙන්න මේ සිංගෝනියම් එක. ඉතින් ඕනි කෙනෙක් ඉන්නවා නම් කියන්න ගොඩක් අය ළඟ මේ ඇති. ඕනි කෙනෙක් ඉන්නවා නම් කියන්න ඒකත් 150යි. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ ලස්සන පැළේ අංක පහට තියෙන්නේ මෙන්න මේ ලස්සන පැළේ. මේකත් ඔයාලට මම රුපියල් 150ක් වගේ අඩු මුදලකට දෙනවා. ඉතින් මේ ගොඩක් පැළ අඩු මුදලකට තමයි ඔයාලට දෙන්නේ බෝ කරගන්න කෙනෙකුට. ඉතින් හයට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක. එතකොට මේකේ තියෙනවා ඔයාලට පැළ තුනක්ම. මේ වගේ හොඳට හැදුණු ලොකු පැළ දෙකකුත් මේ වගේ පුංචියට එන පැළයකුත් තියෙනවා. පැළ තුනක් තියෙනවා. මේ පැළ තුනම ඔයාලට මම දෙනවා අංක හයේ තියෙන මෙන්න මේ ඇග්ලෝනිමා පැළ තුනම රුපියල් 300කට මං ඔයාලට දෙනවා. ඉතින් ඕනි කෙනෙක් ඉන්නවා නම් අංකෙත් එක්ක කියන්න. පැළ තුනම රුපියල් 300යි. ඊට පස්සේ අංක හතට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක. ඔයාලට පේනවා ඇති කියලා මං හිතනවා. මෙන්න මේ ඇග්ලෝනිමා එක තමයි තියෙන්නේ. අංක හත තනි පැළයක්. ඒක රුපියල් 200කට ඔයාලට දෙනවා. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ ලස්සන පැළේ අංක අටට මේක. මෙතනත් තියෙනවා ඔයාලට පේනවා ඇති පැළ දෙකක් තියෙනවා සහ චූටි පැළයක් තව එනවා. ඉතින් මේ පැළ දෙකයි තව චූටි පැළයක් එනවා. ඉතින් මේකත් මං ඔයාලට රුපියල් 200කට දෙනවා. කැමැති කෙනෙක් බෝ කරගන්න ඕනි කෙනෙක් ඉන්නවා නම් WhatsApp එකට මැසේජ් එකක් තියන්න. ඉතින් අංක නවය. අංක නවයෙන් තියෙන්නේ මෙන්න මේ මොනර පැළේ. මේකත් පැළ ගොඩක් හැදෙනවා. මේ වෙනකොටත් මේ පැළ කීපයක්ම තියෙනවා. ඔයාලට වෙන් කරලා හදාගන්න පුළුවන්. ඉතින් මේකත් මං ඔයාලට රුපියල් 200කට දෙනවා. හරිම අඩු මුදලකට තමයි මේ හැම එකක්ම මං ඔයාලට දෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ ස්නේක් ප්ලාන්ට් එක. මේ අංක 10. අංක 10 මෙතනත් තියෙනවා ඔයාලට පේනවා ඇති පැළ තුනක්. මේ වගේ මව පැළෙත් එක්ක දෙපැත්තෙන් තව පැළ දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් පැළ තුනක් තියෙනවා. ඔයගොල්ලන්ට වෙන් කරලා හදාගන්න පුළුවන්. ඉතින් ඒක 250කට දෙනවා. ඊට පස්සේ මෙන්න මේක. මේක බුෂ් එකක් වගේ හැදෙනවා. මේක සාමාන්‍යයෙන් තාම තියෙන චූටි පැළයක්. මේක බුෂ් එකක් විදිහට හැදෙනවා ලොකු වෙනකොට. ඔයාලට හදාගන්න පුළුවන් චූටි පැළයක් නිසා. අංක 11 මං ඔයාලට 150කට දෙනවා. ඊට පස්සේ අංක 12. අංක 12ට තියෙන්නේ ඇග්ලෝනිමා එකක්මයි. ඒක තනි පැළයක්. මේ තියෙන්නේ ඔයාලට මේ තියෙන්නේ තනි පැළයක්. එතකොට මේක තනි පැළයක් නිසා හොඳට වැඩිච්ච පැළයක්. ඉතින් මේක ඔයාලට 150කට මං දෙනවා අංක 12 මේ ඇග්ලෝනිමා තනි පැළේ 150කට දෙනවා. ඕනි කෙනෙක් ඉන්නවා නම්. කියන්න. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක අංක 13. 13 ඔයාලට පැහැදිලිව පේනවද දන්නේ නැහැ. මෙන්න මේ ප්ලාන්ට් එක. මේක ටිකක් ලොකුවට හැදිලා තියෙනවා. කට් කරලා දැන් කට් කරන්න මේ මුල් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේ වගේ හොඳට හැදිලා තියෙනවා, මුල් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ලස්සන පැලේ මේ වගේ ලස්සන රතු පාට දැල්ලක් තියෙන රතු පාට කොළ ඇවිල්ලා තමයි එහෙම තමයි ඇඳෙන්නේ. මේ දණ්ඩත් රතු පාටයි. මේක කට් කරලා ඔයාලට පැල 3-4ක් වුණත් ගන්න පුළුවන් සයිස් එකේ ලොකු පැලයක් තමයි මේ තියෙන්නේ. මේ ලොකු පැලයක් තියෙන්නේ. මේකත් ඔයාලට මම රුපියල් 500කට තමයි දෙන්නේ. අංක 13. අංක 13 රුපියල් 500යි. ඊට පස්සේ අංක 14ට තියෙන්නේ මෙන්න මේ වගේ ලස්සන ප්ලාන්ට් එකක්. ඒක ලොකුවට මේ වගේ බුෂ් එකට හැදිච්ච එකක් මේ. ඔයාලට පේනවා ඇති අංක 14 ලස්සන පඳුරක් විදිහට තමයි තියෙන්නේ. මේක ඔයාලට මම රුපියල් 400කට දෙනවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන්. මේකෙනුත් ඔයාලට පැල හදාගන්න පුළුවන්. අතු කඩලා හිටවලා පැල හදාගන්න පුළුවන්. රුපියල් 400කට දෙනවා ලොකු පැලයක්. ඉතින් මේ වගේ අංක 14 රුපියල් 400යි. මේ පැලෙත් ඕනි කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ අංක 15. ඒකත් කලින් තිබුණා වගේම ඇග්ලොනිමා එකක්. හොඳට හැදුණු පැලයක් අංක 15. තනි පැලයක් නිසා ඒකත් රුපියල් 150කට දෙනවා. මේ ඇග්ලොනිමා එකත් තනි පැලයක්. ගොඩක් අය ළඟ තියෙනවා වෙන්නත් පුළුවන්. ඒත් අලුතෙන් පැල හිටවන කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතලා තමයි දැම්මේ. එතකොට 150යි මේක අංක 15. ඉතින් මේ පැල ගොඩක් අඩු මුදලකට දෙන්නේ. ගොඩ දෙනෙක් ගාව මේ පැල තියෙනවා වෙන්නත් පුළුවන්. ඒත් අලුතෙන් හිටවන කෙනෙක් වෙනුවෙන් තමයි මම මේ මල් පැල සේල් එක ගෙනාවේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඕන කෙනෙක් ඉන්නවා නම් මේ අංකත් එක්කම මට WhatsApp message එකක් දාන්න. මේ වීඩියෝ එකේ WhatsApp number එක තියෙනවා. එතකොට ඒකට මැසේජ් එකක් දාලා අංකේ කියලා ඔයාලට ඒ පැලේ වෙන් කරගන්න පුළුවන්. කුරියර් කරලා ඔයාගේ ගෙදරටම පැලේ පරිස්සමට එවනවා. ඉතින් ඔයාලා හැමෝටම thank you..